අයිබෝවන් කුකින් හට්ටල්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට රසට පෝෂණීය විදිහට කුරක්කන් කැඳ එකක් හදාගන්න විදිය තමයි අරගෙන ආවේ. අද මම කුරක්කන් කැඳ එක හදාගන්න රතු කැකුළු හාලුත් එකතු කරගන්නවා. මම මේ රතු කැකුළු හාල් මේස හැන්දක ප්‍රමාණයක් එකතු කරගත්තේ සෝදලා පිරිසිදු කරලා. ඊට පස්සේ මේ හාල් ටික තැම්බෙන අවශ්‍ය ප්‍රමාණයට වතුර එකතු කරලා මේක ලිපේ තියාගන්න ලුණු කුඩු ස්වල්පයකුත් එකතු කරලා මේ විදිහට හාල් ටික තැම්බුණාට පස්සේ ඔයාලට පුළුවන් මේක පොඩි කරලා ගන්න. එහෙම නැත්නම් මේ විදිහට මුණත් ගන්න. ඉතින් ඊළඟට මම මේකට තව රස කරගන්න එකතු කරගන්නවා සෝදලා පිරිසිදු කරගත්ත සව් මේස හැන්දා. සව් ටිකක් මේ විදිහට මේ තැම්බෙන්න තියන්න. සව් ටිකක් තැම්බුණාට පස්සේ මම මේකට එකතු කරගන්නේ කුරක්කන් ටික. කුරක්කන් ටික මේ විදිහට වතුර දිය කරලා තමයි එකතු කරගන්නේ. කුරක්කන් ටිකත් හොඳට මද ගින්දරේ තැම්බෙන්න තියන්න. මේ ටික හොඳට කුරක්කන් ටික වෙලාවක් විනාඩි 2ක් විතර තැම්බුණාට පස්සේ තමයි මම මේකට අවශ්‍ය ප්‍රමාණයට පොල් කිරි එකතු කරගන්නේ. පොල් කිරි එකතු කරගෙන මේක ලුණු රස බලලා ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට ලුණු සීනි එකතු කරලා මේකේ රස බලා ගන්න පුළුවන්. ඉතින් හරි ඉක්මනින් මේ විදිහට පෝෂණීය කුරක්කන් කැඳ පානයක් හදා ගන්න පුළුවන්. අපි මේකට බත් එකතු කරලා තියෙන හින්දා උදේ ආහාරයක් විදිහට කුස පිරෙන්න ගන්න පුළුවන් මේ විදිහට කුරක්කන් කැඳ එක හදාගත්තොත්. ඉතින් ආරාධනා කරනවා මේ රසමරස කුරක්කන් කැඳ එක හදලා රස බලලා කොහොමද කියලා කමෙන්ට් එකකින් අපිට තියන්න කියලා. වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. අපි සබ්ස්ක්‍රයිබ් කරලා මේ වගේ වීඩියෝ දිගටම බලන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්නත් අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක්.